දුවලා පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද මොකෝ උතේ මම අද හදන්න යන්නේ කුරක්කන් ගොටු පිට්ටු. හදන්නේ කොහොමද කියලා එහෙනම් ඕගොල්ලෝ බලා ගන්න. පොඩි පොල් ගෙඩියක පොල්. හාල් පිටි ග්‍රෑම් 200යි. කුරක්කන් පිටි ග්‍රෑම් 100යි. සීනි ග්‍රෑම් 100යි. වතුර ටිකක්. එනසාල් ලැට දෙකක් කුඩු කරලා ගත්තා. මේ වගේ කොස්කොල ටිකක් ගන්න. ඊළට කෑල ටිකකුත් ගන්න. රස පදමට ලුණු. පොල් එකට ලුණු දාලා මිශ්‍ර කරා දැන් හාල් පිටි දානවා. ඊළඟට කුරක්කන් පිටි. පිට්ටු හදන ආකාරයට දැන් මේ කවලම් කරන්න ගත්ත පොල් හසා පිටියකට වතුර දමාලා පිට්ටු හදන විදියට හදා ගන්න. පිට්ටු වලට පිටි යනුවාම මෙන්න මේ විදියට තියෙන්න ඕනේ. අපි චාච්චියකට සීනි ටිකක් දමාලා වතුර ටිකකුත් දාලා ලිපේ තියාගත්තා පැණි පොල් සෑදීම සඳහා. අපි දැන් කොස්කොල ටික ගත්ත ගොටු ගහ ගන්නවා. මෙන්න මේ විදියට ගොට්ට ගහ ගන්න. එන්සාල කුඩු ටික දාන්න පැණියකට දැම්මා. දැන් පැණියක ලිපේ තියලා විනාඩි 2-3ක් වෙනවා. ඊළඟට පොල් ටික දාගන්නේ. පැණි පොල් එක බා ගන්නවා. අපි ඉස්සර වෙලා ගොට්ටට පිටි ටිකක් දැම්මා. ඊළඟට පැණි පොල් දැම්මා. ඒ දාලා මෙන්න මෙහෙම ස්ටීමරෙන් පරිස්සමට තියා ගන්නවා. පැණි පොල් වලට උඩින් ආයෙත් පිටි ටිකක් දාලා තමයි වැඩි තද කරන්නේ නැතුව පිට්ටු ගොටු පිට්ටු හදාගත්තේ. පිට්ටු ටික ලිපේ තියා ගන්නවා අපි දැන්. මෙන්න මේ විදිහට තමයි ගොටු පිට්ටු හදාගන්නේ. ඕගොල්ලොත් මේ විදිහට ගොටු පිට්ටු හදලා කාලා බලන්නකෝ. දුවලා පුතාලා දකින්න ඇති මම ගොටු පිට්ටු හදනවා. ඕගොල්ලොත් ඒ විදියට ගොටු පිට්ටු හදලා කාලා බලලා එහි ඇති ගුණ දොස් මාහට කියන්න. තවත් කෑම වේලකින් හමු වෙන තුරු දුවලා පුතාලාට බුදු සරණයි දෙවි පිහිටා.